සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඔයගොල්ලෝ මේ එකතුලා ඉන්නේ NSG online academy එකේ යන DRO video series එකත් එක්ක. අපි මේ වෙනකොට මේ video series එකේ videos 7ක් කරලා දෙනවා. අපි මුලින්ම කතා කරා DRO කියන්නේ මොකක්ද නැත්නම් data representation and organization කියන්නේ මොකක්ද කියලා කතා කරා. ඊට පස්සේ number system ටික කතා කරා. අපිට දැන් ප්‍රධාන number system තමයි binary octal hexadecimal decimal. ඔය ගැන කතා කරා. ඔබ ඇතින්න ඒවා convert කරන හැටි ඒ ඔක්කොම දැන් කතා කරලා තියෙන්නේ. अभी मे वीडियो सीरीज मे वीडियो के बला पुरुत लॉजिक गेट के अत है अभी हम वीडियो मुलिम लॉजिक गेट के अत सर अभी बोलता सरल की सर्किट गेट कथा कल इंट्रोडक्शन बल वे अभी डिजिटल सिस्टम मैकना डिजिटल सिस्टम में कंकरेंट विथ डिजिटल सिग्नल डिजिटल यानी डिजिटल पद्धति एक पवत्ता डिजिटल सिग्नल डिजिटल सिग्नल के लिए वन एंड जीरो बिंदु सह एक वितरण डिजिटल आता मुझे इंट्रोडक्शन डिजिटल डिजिटल तमें सामान अभी कंप्यूटर अपने फोन लैपटॉप वो हेम देख डिजिटल कैमरा वो हेम देख अडंगे डिजिटल सिग्नल Digital signals can take many forms. Here we will concurrent on binary signals since these are the most common form of digital signals. Can be used individually, can be used with combined combination. Yani ekata wen wen washayen wage ma ekata ekathu kallat apita me representation karanna puluwan. Hari balamu mokadda me kiyanne kiyala. Issala me balamu me sarala circuit tikakin meka poddak addene karaganna. मैं बेलन में सर्किट मैं सर्किट के बेलवत्त हो पे नहीं सर्किट के स्विच कत्ती बैटरी कत्ती बैटरी दिखाती लैंप कत्ती मेकट अदाल मेकाल तीन आप टूथ से इबल बल मेहमत मैं स्विच ओन कल तीन लाइन मेक आपे पारीपते सर्किट संबंध नौकर तीन अवस्था मेके करंट का मेतनी अंड विधि मेल ये अवस्था कभी කොහොමද ලයිට් එක තියෙන්නේ ලයිට් එක පත්තු වෙන්න අවස්ථාවක් නැහැ. එතකොට මේක ඕපන් කරලා තියෙනවා නම් එම ලයිට් එක ඕෆ් වෙලා තියෙනවා. ඒ වගේම මේ ස්විච් එක මෙතනින් ඔන් කරොත් එමු. ඔන් කරොත් මේ ලයිට් එක පත්තු වෙන්න ඕනේ. ලෑම්ප් එක. එතකොට මේක ක්ලෝස් කරොත් එමු ලයිට් එක ඔන් වෙනවා. ඒක තමයි මේ මේ ටේබල් එකෙන් කියලා තියෙන්නේ. මේක තව දුරටත් ට්‍රූත් ටේබල් එකක් විදිහට විශ්ලේෂණය කරලා පෙන්නුවොත් එමු. ඒක පෙන්වන්නේ මෙන්න මෙහෙමයි. අපි ස්විච් එක සහ ලෑම්ප් එක අතර किम स्विच ऑन कर लाइक पद्धति संबंध कर लाती अवस्था आप सीरो लैंप पत्तने वाके स्विच पद्धति संबंध में अवस्था इटकेगा इतकोट लैंप पत्ते सरल सर्किट बहुमत में इतकोट सामान्य सर्किट डिजिटल निरूपणे इलाट अभी मेकम मलमु सीरियस मे श्रेणीगत संबंध लाखीगत संबंध में दिग्गट एक दिग्गट सुना एक दिग्गट लाइटना सीरियस समांतर्गत इकलावक देखा इक पार सिद्धवीन समांतर्गत इतकोट मे स्विच देखा संबंध लाइन इतकोट एतम मेकिंग करंट का गील मे लाइट पत् विंडो उन्ना विंडो अवश्यता स्विच दिख मेक बार उन्डो इकान स्विच दिख परपति संबंध संबंध उतरा मेम करंट का दिग्गट गील मे लैंप पत्व इक सारे मेक तेरू कंपनी इतना मेरे ट्रूथ टेबल दाल तीन इक बल ओपन के लिए तीनों इकान परपति संबंध ने वस्ता सीरो परपति संबंध वस्ता इकड़ा एस टू स्विच के एमाइ लैंप के लाइट ओपे तीन लावो सीरो लाइट को बल एस वन सह एस टू स्विच देख परीपत संबंध नहीं अवस्था अभी लैंप पत्नी इतकोट इक तम इतने पलवे दादाती सीरो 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 एस वन स्विच परीपत संबंध ने एस टू स्विच परीपत संबंध में अवस्था रेडकें करंट की अंडल दिया बैटरी करंट के अंडल दिया इतकोट लैंप को
එතකොට 010 එහෙම තමයි එන්නේ. S1 එක off, S2 එක on. හැබැයි lamp එකපත් වෙන්නේ නැහැ. ඊළඟට S1 on වෙලා තියෙනවා. ඒ කියන්නේ S1 පරිපථයට සම්බන්ධලා තියෙනවා. S2 සම්බන්ධ වෙන්නේ නැත. එහෙම වුණාම මේ lamp එකපත් වෙන්නේ දෙයක් නැහැ. මෙතනින් current එක ආවට මෙහෙට යන්න තැනක් නැහැ. එතකොට lamp එකපත් වෙන්නේ නැහැ. එතකොට දැන් අන්තිමට පිරින අවස්ථාව දෙකම පරිපථයට සම්බන්ධ වෙනවමනේ. දෙකම පරිපථයට සම්බන්ධ වෙනවා. මෙහෙම යන current එක දිගටම ගිහිල්ලා ලයිට් එක පත් වෙලා පරිපථයේ වැඩ කරන්න ගන්න. එතකොට ඒක තමයි මේ සීරියස් 2 ස්විච් ස්විච් දෙකක් සීරියස් වෙලා තියෙන අවස්ථාවේදී පරිපථය. අපි ඔය ලොජික් ගේට් නැත්තම් ලොජික් එකක් එක්ක ගේට් එකක් කියලා කියන්නේ මොකක් හරි තර්කයක් පදනම් කරගනිමින් හදා ගන්න දෙයක් තමයි ඔය ලොජික් ගේට් එක කියන්නේ. ලොජික් ගේට් එක අපි මේව කොහොමද වැඩ කරන්නේ කියලා බලමු ඉස්සරහදී. මේ සර්කිට් අනිවාර්යයෙන්ම නිරූපණය කරලා පෙන්නනවා මෙන්න මේ සර්කිට් එක මෙන්න මේ ගේට් එකට වැදගත් වෙනවා කියලා අපි ඉස්සරහ බලමු කොහොමද වෙන්නේ කියලා මේ වීඩියෝ එක ඉස්සරහට යද්දි. ඊළඟට මෙන්න තව ස්විච් එක. මෙන්න දැන් තියෙන්නේ සමාන්තරගත නොවේ පැරල් විදිහට තියෙන්නේ. පැරල් කියලා කියන්නේ ශ්‍රේණි සමාන්තරගත. මෙහෙන් කරන්ට් එක ඇවිල්ලා මේ ස්විච් එක දිගේ මෙහෙම යන්නත් පුළුවන් නැත්නම් මේ ස්විච් එක දිගේ මෙහෙම යන්නත් පුළුවන්. දැන් මෙහෙම ඇවිල්ලා මේ ස්විච් එක ඔන් කරලා තිබ්බොත් එම මෙහෙන් කරන්ට් එක ගිහිල්ලා මේ ලයිට් එකපත් වෙනවා. ඒ වගේම මේක ඕෆ් කරලා මේක පරිපථයට සම්බන්ධ කරලා තිබ්බොත් එම මේ පාරේ ගිහිල්ලා මේකපත් වෙනවා. දෙකම ඔන් කරලා තිබ්බොත් එම මේ කොයි පාරකාර ගිහිල්ලා ඒත්පත් වෙනවා ප්‍රශ්නයක් නෑ යාට. දෙකම ඕෆ් කරලා තියෙන වෙලාවෙ විතරයි මේක වැඩ නොකරලා තියෙන්නේ. දැන් බලන්න මේ රූප සටහනත් එක්ක මෙතන තියෙන ට්‍රූත් ටේබල් එක දෙකම ඕෆ් කරලා يعني පරිපථයට සම්බන්ධ කරලා නැහැ. එතකොට ලයිට් එක පත්තු වෙන්න විදිහක් නැහැ. පත්තු වෙන්නේ නැහැ. ඊට පස්සේ S2 ඔන් කරලා S1 පරිපථයට සම්බන්ධ කරලා නැතුව තියෙනවා. එතකොට මෙහෙම කරන්ට් එක මෙහෙම ගිහිල්ලා ලයිට් එක පත්තු වෙනවා. ඒ වගේම S1 ඔන් කරලා S2 ඕෆ් කරලා තිබ්බොත් එම මේ උඩ පාරෙන් කරන්ට් එක ගිහිල්ලා ලයිට් එක පත්තු වෙනවා. දෙකම ඔන් කරලා තියෙනවා මේ කොයිම හරි පාරක ගිහිල්ලා මේක පත්තු වෙනවා. මේකත් එක්තරා ගේට් එකකට අනුරූප වෙනවා. අපි ඒකත් බලමු ඉස්සරහදී කොහොමද ඒක අනුරූප වෙන්නේ කියලා. Logic gate. Logic gates. The building blocks used to create digital circuit are logic gates. Digital circuit. එකක් අපිට මේ හදාගන්න නිර්මාණය කරගන්න logic gates පාවිච්චි කරනවා. There are three elementary logic gates are a range of other simple gates. ප්‍රධාන වශයෙන් අපිට logic gates වර්ග තුනක් තියෙනවා. ඒවා ගේ ඉන්ටීරියර් එක කියලා. يعني ඒවා develop වෙලා තමයි ඉතින් ලොජික් ගේට් එක ඇදලා දෙන්නේ. එකක් තමයි AND එක, O එක සහ NOT එක. ඔය තමයි ප්‍රධාන ලොජික් ගේට් තුන. Each gates has its own logic symbol which allow complex function to be represented by a logic diagram. Logic diagram එකක් ලොජික් සර්කිට් එකක් ඇදලා ඒක නිරූපණය කරන්නත් මේකේ තියෙන ලොජික් සිම්බල්ස් පාවිච්චි කරනවා. The function of each gate can be represented by a truth table or the using boolean notation. Boolean notation සහ ට්‍රූත් ටේබල් අපි මේවා නිරූපණය කරන්න පාවිච්චි කරනවා. ඒ මොනවද කියලා අපි බලමු ඉස්සරහදී. පළවෙනියට තියෙනවා AND ගේට් එක. මෙන්න AND ගේට් එක. AND ගේට් එක අඳින්නේ මෙන්න මෙහෙම දාලා මේක කෙලින් ඉරක් ගහලා තමයි AND ගේට් එක අඳින්නේ. එතකොට මේ AND ගේට් එක අනුරූප වෙනවා මෙන්න මේ සර්කිට් එකට. කියන්නේ අපි ශ්‍රේණිගත සම්බන්ධ කරලා තියෙන සර්කිට් එකට මේක අනුරූප වෙනවා. හොඳින් බැලුවොත් ඔයාලට පේනයි මේකේ දෙකම ඔන් වෙන්න ඕනේ මෙතනින් කරන්ට් එක ගිහින් ලයිට් එක පත් වෙනවා. ඒ වගේ තමයි AND ගේට් එක. එන සිග්නල් දෙකම එක වෙන්න ඕනේ නැත්නම් වැඩ කරන්නේ නැහැ. මේ තියෙන AND ගේට් එක AND ගේට් එකේ දෙපැත්තෙන්ම කරන්ට් එක ආවට කොහොමද කරන්ට් එක යන්නේ? එක පැත්තකින් කරන්ට් එක ආවා කියලා කරන්ට් එක යන්නේ නැහැ. මේ දෙකෙන්ම සිග්නල් එන්න ඕනේ. එතකොට තමයි මෙහෙන් යන්නේ අවුට්පුට් එක එක විදිහට. ඔක තමයි AND ගේට් එක. AND ගේට් එක නිරූපණය කරන සර්කිට් සිම්බල් එක මේක. මෙහෙම දාලා ඉවරලා මෙහෙම තියෙන අඳින රූපේ. ට්‍රූත් ටේබල් එක මේ වගේ. දෙපැත්තෙම කරන්ට් එක ආවම තොත් මේ යන්නේ නැහැ. එක පැත්තකින් කරන්ට් එක ආවා කියලා යන්නේත් නැහැ. දෙපැත්තෙම කරන්ට් එක එන්න ඕනේ. යන්න කියලා තමයි මේ ට්‍රූත් ටේබල් එකෙන් කියලා තියෙන්නේ. يعني බිංදුව AB දෙකම බිංදුව වුණොත් තමයි C බිංදුවයි. C කියලා කියන්නේ අපේ අවුට්පුට් එක. AB කියලා කියන්නේ ඉන්පුට්. A බිංදුව වෙලා B එක වෙලා C ඒත් වැඩ කරන්නේ නැහැ බිංදුවයි. A වලින් කරන්ට් එක ආවා කියලා B වලින් කරන්ට් එක ගියේ නැතොත් ඒත් C වලට කරන්ට් එක යන්නේ නැහැ. දෙපැත්තෙම කරන්ට් එක ආවොත් විතරයි යන්නේ. මේකේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක C = A
ඒ මල්ටිපල් බී. ඒ කියන්නේ AB ගුණිතය වගේ හරියට. අපි සාමාන්‍යයෙන් ගණිතයේ දෙයක් ගත්තොත් එහෙම ගණිතය බැලුවොත් එහෙම අපි හිතමු බිංදු වරක් එක මොකද්ද වෙන්නේ? බිංදුවයි. එක්වර බිංදුව බිංදුවයි. එක්වරක් එකනේ එක වෙන්නේ. ඒ වගේ දෙයක් තමයි මෙතන තියෙන්නේ. දෙපැත්තෙම කරන්ට් එකෙන්න ඕනේ අපිට මේකේ අවුට්පුට් එකක් ගන්න. මේ තියෙන ඇන්ගේට් එක. ඇන්ගේට් එක තව මොනිටරයි. මේක නිරූපණය කරනකොට මේක එක විදිහකටදී සමාන වෙනවා. අර ස්විච් දෙකක් දාලා අපි සීරියස් විදිහට හදපු සර්කිට් එකට. ඒ කියන්නේ මෙන්න මේ සර්කිට් එකට ඔබ අනුරූප වෙනවා. ඊළඟට අපි කතා කරමු ඕ ගේට් එක. ඕ ගේට් එකේ සිම්බල් එක මෙන්න මේවා. මෙහෙම දාලා පොඩ්ඩක් ඇල්ල වෙච්ච විදිහ මේක තියෙනවා. මේක අපි අර පැරල් විදිහට ගත්ත සර්කිට් එකට සමානයි. ඒ කියන්නේ මෙන්න මේ සර්කිට් එකටම අනුරූප වෙන්නේ. කොහෙන් හරි සිග්නල් එකක්වත් යනවා නම් අනිවාර්යයෙන්ම මේක වැඩ ගන්න. ඕ වචනෙම තියෙන පරිසමාප්ත අර්ථයෙන් එතන ඕ කියන්නේ හෝ කියන එක. මේකෙන් හරි කරන්ට් එක කියනවා නම් එමෙ එක පැත්තකින් කරන්ට් එක කියනවා නම් මේක වැඩ කරනවා කියලා කියන්නේ. ඇන් කියලා කියන්නේ සහ කියන එක. සහ නම් තියෙන ඔක්කොම එකට එක කියලා යන්න ඕන කියලා තමයි එතන කියන්නේ. මේ වචනෙම මේක තියෙනවා. දැන් ඕ එක බලන්න. ඕ එකේ AB දෙකෙන්ම බිංදුව කරන්ට් එක යන්නේ නැත්නම් කොහොමවත් වැඩ කරන්නේ නැහැ. Aකින් හරි Bකින් හරි කරන්ට් එකක් යනවා නම් කොහෙන් හරි එක පැත්තකින් එක වෙලාවක කරන්ට් එකක් යනවා නම් C on වෙනවා. එකක් ඉදිරිය යනවා. මේ තියෙන මේ අවස්ථා දෙක. ඒ වගේම දෙපැත්තෙන්ම කරන්ට් එක යනවා නම් එහම ඒත් යනවා. අපි මේකේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක ලියන්නේ C equal A + B කියලා. A එකතු කිරීම B. එකතු කිරීමක් ඇතුළ බිංදුව දන එක කිව්වොත් එහම එක කියලා උත්තර ගන්න පුළුවන්. එක දන බිංදුව කියලා ගත්තොත් එහෙම ඒත් උත්තරේ ගන්න පුළුවන් එක කියලා. බිංදුව දන බිංදුව උත්තර බිංදුවයි. අන්න ඒ වගේ ගණිතයෙන් මේක කියන්න පුළුවන්. ඕක තමයි ඕ ගේට් එක. මතක තියාගන්න ප්‍රධාන ගේට් වල දෙවෙනි එක තමයි ඔය. ඊළඟට අපි කතා කරනවා නොට් ගේට් එක. නොට් ගේට් එකේ කතාව මෙන්න මෙහෙමයි. කන පිට ගහනවා මේකේ. සිම්බල් එක මේකයි. මෙහෙන් එක කියලා આવොත් එම් මෙහෙන් එලියට යන බිංදුව කියන එක. මෙහෙන් බිංදුව આવොත් එක කියන එක. මේ පැත්තෙන් වෙන එක ඒ කියන්නේ ඉන්පුට් එකෙන් දෙන එකට ප්‍රතිවිරුද්ධව තියෙන දේ තමයි අවුට්පුට් එක විදිහට අපිට හම්බෙන්නේ. ඒ කියන්නේ බිංදුව මෙහෙන් ආවොත් තමයි එක විදිහට මෙහෙට එන්නේට යනවා. එක මෙහෙන් ආවොත් තමයි ඒ කියන්නේ ඉන්පුට් එක විදිහට අවුට්පුට් එක විදිහට යන්නේ බිංදුව. මේක දෙන එක සර්කිට් සිම්බල් එක මේ වගේ ත්‍රිකෝණයකට ඉස්සරහින් අර පොඩි ටිකක් තියලා වගේ අඳින්නේ ඔබ. ඊට පස්සේ ට්‍රූත් ටේබල් එකක් අඳින්නේ මෙන්න මේ වගේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක දාන්නේ B equal A වල A කම්ප්ලිමන්ට් අනුපූරකේ වගේ තමයි. අද අයත් නොවන කැලේ තමයි අවුට්පුට් එකේ දෙන්නේ. ඒ කියන එකේ ඉතින් එන සිග්නල් එක බිංදුවද එකද? බිංදුව આવොත් එක වෙනවා. එක આવොත් බිංදුව. ඔක තමයි නොට් ගේට් එකේ කතාව. හරි. ඊළඟට මේ ප්‍රධාන ගේට් තුන AND OR NOT. ඔක හොඳට මතක තියාගන්න ඕකේ කොහොමද වැඩ කරන්නේ කියලා. මේක තේරුම් යනකම් එතන ඉඳන් පටන් ගන්න බලන්න මේක. මෙන්න මේක තේරුම් ගන්න අනිවාර්යයෙන්ම මේ තුන. ඉතම වැදගත්. ඊළඟට NAND එක. NAND කියලා කියන්නේ මේ හදපු ප්‍රධාන ගේට් තුනේ මෙන් හදපු එකක් මේක. ගේට් දෙකක් එකතු වෙලා තමයි NAND කියන එක හැදෙන්නේ. NAND කියලා කියන්නේ NOT AND කියන ගේට් එක. ඒ කියන්නේ NOT ගේට් එකයි AND ගේට් එකයි දෙක එකට එකතු වෙලා තමයි NAND ගේට් එක හැදෙන්නේ. එතකොට AND ගේට් එක කියන එකේදී වෙන්නේ කොහෙන් ආද සිග්නල් දෙකම AB කියන දෙකටම සිග්නල් එක කියන එක ආවොත් විතරයි අවුට්පුට් එකක් විදියට එක කියන එක එන්නේ. ඒ AND ගේට් එක කතාව. NOT ගේට් එකේ වෙන්නේ එක ගාවොත් එම බිංදුව වෙනවා, බිංදුව આવොත් එක වෙනවා. ඕකනේ තියෙන්නේ. මෙන්න මේ ගේට් දෙක දැන් එකට ෆිට් වෙලා තියෙනවා. එකට කම්බයින්ඩ් වෙලා තියෙනවා. ඒතකොට මොකද්ද වෙන්නේ? A B ගෙන් දෙකෙන් දැන් බිංදුව කියන එක එනවා. බිංදුව කියන එක ආවද? බිංදුව ආව නම් AND ගේට් එකෙන් එළියට යන්නේ මොකද්ද? බිංදුවමනේ. දැන් AND ගේට් එක යන තැනින් ඉස්සරහදී AND ගේට් එකට ඉස්සරහින් NOT ගේට් එකක් තියෙනවා. නොට් ගේට් එකක් තියෙන හින්දා බිංදුව බිංදුව ඇවිල්ලා බිංදුව විතර අවුට්පුට් එක AND ගේට් එකෙන් එළියට අවුට්පුට් වෙනවත් එක්කම නොට් ගේට් එකට ගිහ ගමන් මොකක්ද වෙන්නේ නොට් ගේට් එක අනිත් පැත්තට කරකවලා දෙන්නේ. ඒ කියන්නේ බිංදුව આવොත් එක වෙනවා එක આવොත් බිංදුව වෙනවා. එතකොට බිංදුව ආපු අවස්ථාවෙන් එළියට යන්නේ දැන් එක කියන එක. එතකොට NAND ගේට් එකේ බිංදුව බිංදුව આવොත් එම අවුට්පුට් වෙන්නේ එක. හේතුව AND ගේට් එක ගොයි නොට් ගේට් එක දෙක එකට කම්බයින් වෙලා තමයි මේ ගේට් එක හැදිලා තියෙන්නේ. එතකොට AND ගේට් එකේ කතාව තමයි AND ගේට් එකේ දෙපැත්තෙන්ම එන්න ඕනේ එක කියන එක අවුට්පුට් එක එක ගන්නද. දැන් මෙතන ඇවිල්ලා තියෙන ඉස්සලා බිංදුවනේ. බිංදුව දෙපැත්තෙන්ම ආපු ගමන් බිංදුව අවුට්පුට් වෙන්නේ. බිංදුව අවුට්පුට් වෙච්ච ගමන් NOT ගේට් එක යන්නේ NOT ගේට් එකට සිග්නල් එකක් විදිහට යන්නේ බිංදුව කියන එක. බිංදුව NOT ගේට් එකක් අස්සර ගිය ගමන්
නොට් ගේට් එක මොකක්ද කරන්නේ එක කන පිට ගහලා අනික එක කියලා ගන්නවා. එතකොට අපිට අවුට්පුට් එක හම්බෙන්නේ එක කියලා. ඒක තමයි මේ පළවෙනි අවස්ථාවෙන් වෙලා තියෙන්නේ. දැන් දෙවෙනි අවස්ථාව ගත්තොත් එහම A වලින් බිංදු එනවා B වලින් 1 එනවා. අවුට්පුට් එන්නේ මොකක්ද AND ගේට් එකෙන්? AND ගේට් එකෙන් අවුට් එක පෙතියන්නේ බිංදුව. මොකද AND ගේට් එකේ දෙපැත්තෙන් මෙන්න ඕනේ එක එක කෙනෙක් ගන්නවා. බිංදු ආවේ ගමන් මොකක්ද වෙන්නේ? දැන් නොට් ගේට් එකක් තියෙනවා. නොට් ගේට් එක හරහා ගිහිල්ලා බිංදුව කියන එක නොට් ගේට් එකෙන් ගිය ගමන් එකක් වෙනවා. ඒක තමයි මේ දෙවෙනි එකට වෙලා තියෙන්නේ. ඒ වගේම දැන් A ගෙන් සිග්නල් එකක් ගිහලා B ගෙන් යන්නේ නැහැ. ඒත් බිංදුවයිනේ AND ගේට් එකෙන් එළියට දෙන්නේ. AND ගේට් එකෙන් එළියට දුන්න එක මම බිංදුව. ආයි නොට් ගේට් එකක් තියෙනවා. නොට් ගේට් එකේ එදි කරන්නේ කන පිට ගහලා දෙන එක. බිංදුව આવුත් එමේ එක වෙනවා. ඒක තමයි මේ වෙලා තියෙන්නේ. ඊළඟට 1 1 එනවා දැන් A A ගෙන් B ගෙන් දෙකෙන්ම. එතකොට A ගෙන් ආපු 1 1 විදිහට ආපු එක AND ගේට් එකෙන් දෙන්නේ 1 කියලා. ඒක නොට් ගේට් එකට ගියාම මොකක්ද වෙන්නේ? 1 આવුත් එමේ බිංදුව වෙනවා. තමයි වෙලා තියෙන්නේ. මේ සර්කිට් එකේ සිම්බල් එක within truth table එක දැන් boolean expression එක තමයි c equal a පිට b ඒ complement එක. දැන් AND gate එකේ කන පිට AND gate එකේ අනිත් පැත්ත තමයි මේ NAND gate එකෙන් වෙන්නේ. AND gate එකේ බලන්න හොඳට රූප කතාන එක එක આવුත් ඉතරයි මේක එක වෙන්නේ. අනිත් සම අවස්ථාවකදී මේ බිඳුව දැන් NAND gate එක ගත්තොත් එහෙනම් NAND gate එකේ වෙන්නේ එක එක આવුත් බිඳුව වෙනවා අනිත් හැම වෙලාවකම එක තියෙනවා. ඔක තමයි ඒකට NAND gate එකේ කතාව. මේ අර ප්‍රධාන ගේට් දෙකක් එකට එකතු වෙලා හදපු එකක්. හරි. මම හිතනවා මේක තේරෙන්න ඇති කියලා. ඊළඟට බලමු නෝ ගේට් එක. දැන් නෝ ගේට් එක. නෝ ගේට් එකේදී තියෙන්නේ ඕ ගේට් එක සහ නොට් ගේට් එක එකට එකතු වෙලා. ඕ ගේට් එකේ කතාව තමයි කොහෙන් හරි එක තැනකින් සිග්නල් එකක් ආවොත් එක කියලා අවුට්පුට් එක අපිට දෙනවා. හැබැයි නොට් ගේට් එකේ කතාව මොකද්ද? එක આવොත් බිංදුව වෙනවා, බිංදුව આવොත් එක වෙනවා. දැන් බලන්න මේක හොඳට. ඒ කියන්නේ B කියන්නේ බිංදුව එනවා. බිංදුව ආව නම් එම O ගේට් එකෙන් මොකක්ද අවුට් වෙන්නේ? බිංදුව කියන එක. බිංදුව නොට් ගේට් එක හරහා ගිහිනව මොකක්ද වෙන්නේ? බිංදුව කන පිට ගහලා එක කියලා දෙනවා. එතකොට C වලට එක එනවා. ඒ වගේම ඒ කියන්නේ B කියන්නේ කොහෙන් හරි සිග්නල් එකක් ගියොත් එම A ගෙන් හරි B ගෙන් හරි කොහෙන් හරි එක සිග්නල් එකක් ගියොත් එම ඇත්තටම O ගේට් එකේ කරන්නේ O ගේට් එක කොන් වෙලා එක කියන අවුට්පුට් එක අපිට දෙනවා. හැබැයි ඒ අවුට්පුට් එක ආයෙ නොට් ගේට් එක කරා ගියොත් එම බිංදුව වෙනවා. ඒක තමයි මේ අවස්ථා දෙකේදීම වෙලා තියෙන්නේ. කොහේ හරි එක තැනකින් සිග්නල් එකක් ගියත් එක කියලා ඔන් වෙනවා. හැබැයි නොට් ගේට් එක කරා ගියේ හින්දා ඒක ආයෙ පරක් බිංදුව කියලා ආයෙ කරනවා. අවසාන අවස්ථාවේදී 1 1 කියලා දෙපැත්තෙන්ම ආවත් ඕ ගේට් එකේදී ඔන් වෙනවා. මේ සර්කිට් එක හැබැයි වැඩක් වෙන්නේ නැහැ නොට් ගේට් එක ඉස්සරහින් තියෙනවා. නොට් ගේට් එකෙන් ගිය ගමන් එක කියන එකයි බිංදුව වෙලා එහෙම වෙනවා. එතකොට මේක අනුරූප වෙන්නේ C equal A plus B ගේ කම්ප්ලිමන්ට් එක. ඒ කියන්නේ නොට් ඕ ගේට් එකේ අනිත් පැත්ත. ඕ ගේට් එකේදී වෙන එකේ අනිත් පැත්ත තමයි දැන් නෝ ගේට් එකේදී වෙන්නේ. ඒ ඕ ගේට් එකේදී උනේ C සමානයි A plus B නේ. දැන් නෝ ගේට් එකේදී ඉන්නේ C සමානයි A plus B ගේ කම්ප්ලිමන්ට් එක. A plus B ගේ අනිත් පැත්ත. ඒක තමයි කියන්නේ. දැන් ඔන්න බලන්න ඕ ගේට් එක මේ තියෙන ඕ ගේට් එක මේ තියෙන්නේ නෝ ගේට් එක. කන පිට ගහලා දෙන්න. දැන් මේ දින දෙ එක්ස්ක්ලූසිව් ඕ ගේට්. එක්ස්ක්ලූසිව් ඕ ගේට් නැත්නම් උඩ කියනම XOR කියලා. ඕකේ සර්කිට් එක හොඳට බලන්න. හරි. මේ දින ඔක සිම්බල් එක. ඕ ගේට් එක දාලා පොඩි ඉරක් ගහලා දෙනවා පිටිපස්සේ. මේක දිගන්නේ මෙන්න මෙහෙමද? A ගෙනුනි B ගෙනුනි කොහෙන් හරි තැනකින් එක තැනකින් හරි එක සිග්නල් එකක් ආවොත් විතරයි ඕකෙන් ඔන් වෙන්නේ XOR ගේට් එකේ තියෙන ප්‍රධාන දියන්නේ එක. මෙහෙන් දෙපැත්තෙම A ගෙනුයි B ගෙනුයි දෙපැත්තෙම බිංදුව ආවොත් වැඩ කරන්නේ නැහැ ඒ ගේට් එක. ඒ වගේම A ගෙනුයි B ගෙනුයි එක කියන කැලියට ආවත් වැඩ කරන්නේ නැහැ ගේට් එක. ඒකෙන් විතරක් කියලා අපේ සිග්නල් එකක් යනවා නම් වැඩ ගන්නවා නැත්තම් B ගෙන් විතරක් සිග්නල් එක. මේ දෙකෙන් කොයිකේ හරි එක තැනකින් විතරයි එක කියන එක කියලාගේ යන්න ඕනේ. එතකොට තමයි මේ ගේට් එක වැඩ කරන්නේ. මේ රූට් ටේබල් එක බලවම් තේරෙයි. A ගෙනුයි B ගෙනුයි සිග්නල් ආවෙ නැතොත් වැඩ කරන්නේ නැහැ. A ගෙන් සිග්නල් එන්නේ නැහැ. B ගෙන් එනවා සිග්නල් එකක්. ඊට පස්සේ එතකොට C කියන එක නාගෙන් සිග්නල් එකක් එළියට යනවා. දැන් A ගෙන් සිග්නල් එකක් එනවා B ගෙන් එන්නේ නැහැ. ඒකත් යනවා අවුට්පුට් එකක් විදියට එක කියලා. එක එක කියලා දෙපැත්තෙන් එනවා ඒත් වැඩ කරන්නේ නැහැ. C ගෙන් එන්නේ බිංදුව කියලා. අවුට්පුට් එකක් එන්නේ නැහැ. මේක තමයි XOR නැත්නම් exclusive OR කියන ගේට් එක.
මේක වැඩ කරන්නේ එහෙමයි දැන් දෙපැත්තෙන් කොයින් හරි එක තැනකින් විතරයි සිග්නල් යන්න ඕනේ නැත්නම් දෙපැත්තෙන් ගියා කියලා එක හරි බිංදුව හරි වැඩ කරන්නේ නැහැ මේ ගේට් එක මේකේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක c a b a එකට රවුමක් දානවා මේ ඔක තමයි එතකොට එක්ස්ක්ලූසිව් OR ගේට් එක මේක හොඳට මතක තියාගන්න මේවත් අර ගේට් වලින් කැඩිලා දිච්ච අලු ගේට් නිරූපණය හොඳට මතක තියාගන්න මේම දාලි වල ඔය ගේට් එකට පොඩි කැල්ලක් පිටපස්සෙන් දානවා ඊපස්සේ එක්ස්ක්ලූසිව් no gate ඒ කියන්නේ o gate එක no gate එක මොකද්ද ඒ කියන්නේ o gate එකේ කන පිට ඒකේ මොකද්ද වෙන්නේ ඇත්තටම වෙන්න ඕනේ exclusive o gate එකේ අනිත් පැත්තනේ exclusive no gate එක කියලා කියනවා නම් x o r එකේ අනිත් පැත්ත කොහොමද ඒක වෙන්නේ දෙපැත්තෙන් කොහෙන් හරි signal ආවේ නැතොත් gate එක on වෙන්න ඕනේ ඒ වගේම දෙපැත්තෙන්ම signal ආවොත් ඒත් gate එක on වෙන්න ඕනේ एक पैत कि मितर सिग्नल आवाट वैडक ने गेट का डेकर ने ओके तमें एक्सक्लूसिव नो गेट टेकर नत्तन एक्स नो आर के लिए गेट टेकर भी किया एक अत्ते हमारे मैं के ओ गेट टेकर ने नो गेट टेकर देखा एक टेक सॉरी ओ गेट टेकर नो गेट टेकर देख एक टेक कतु वेला ये पर गेम एक तमें एक्स ओ आर गेट टेकर देख कतु वेला मैं के तमें मैं नो गेट टेकर दिला दिया गेट तुना कोतना तीनों एक टेक कतु वेला मैं के मार्ग दिया गया ना तमें तमाई මේක XOR ගේට් එකේ කන පිට XNOR XOR ගේ මොකක්ද උනේ දෙපැත්තෙන් කොහෙන් හරි එක තැනකින් විතර සිග්නල් එනවා නම් විතරයි මේක වැඩ කරන්නේ. කියන්නේ XOR එකේ XNOR එකේ වෙන්නේ ඒ කියන්නේ පිට අනිත් පැත්තෙන් දෙපැත්තෙන්ම මොකක් හරි තැනකින් බිංදු ආර එක හරි මොකක් හරි සිග්නල් තියෙනවා. ඒ කියන්නේ එක වෙලාව එකම ಜಾති සිග්නල් දෙනවනේ. ඒ කියන්නේ A ගෙනුයි B ගෙනුයි බිංදු එනවා නම් එම C ගෙන් එන්නේ 1. ඒ වගේම ඒ ගෙනු බී ගෙනු එක කියන එක නම් එන්නේ ඒ සී ගෙන් එන්නේ එක. ඕක තමයි එක්ස්ප්‍රෙසිව් නෝ ආර් ගේට් එකෙන් මේ බී ගෙන් විතරක් එක කියලා වට වැඩ කරන්නේ නැහැ. ඒකෙන් විතරක් එක කියලා වට වැඩ කරන්නේත් නැහැ. මේක තමයි එතකොට එක්ස්ප්‍රෙසිව් නෝ ආර් ගේට්. මේ පොඩ්ඩක් පැටලෙනවා නම් ආය පොඩ්ඩක් වීඩියෝ පෝස්ට් කරලා පස්සෙන් ආය බලන්න. එතකොට මේක තේරෙනවා. මේකේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක එතකොට c a b අර a එකට දානවා අර ප්ලස් එකට රවුමක් දාලා ඊට පස්සේ ආය කම්ප්ලිමන්ට් එක a plus over b එකට ඊට පස්සේ කම්ප්ලිමන්ට් එකක් දෙනවා. ඔබ තමයි ඒකට එක්ස්ක්ලූසිව් no r gate. දැන් අපි උන කතා කරා ලොජික් ගේට්ස් ගැන. ලොජික් ගේට්ස් 6ක් ඉගෙන ගත්තා. not එක and එක or එක xor ඊට පස්සේ nand එක nor ඊට පස්සේ තව එකක් කතා කරා x no r මෙකැනික් එකක් කතා කරා. 6යි 7ක් දැන් ඉගෙන ගන්න තියෙනවා. දැන් බලමු මේවා තියෙන ඩිස්ක්‍රයිබ් කරන්න මේ ගේට් ටික කොහොමද අපි මේක නිරූපණය කරන්න පුළුවන් අවස්ථා කරන්න තියෙන ක්‍රම මොනවද කියලා බලන්න දැන් මම මේ ප්‍රධාන වශයෙන් පොඩි විදිහට පැහැදිලි කරපු විදිහ ආයෙ පරම්පර පැහැදිලි කරනවා there are three different but equally powerful notation methods for describing the behavior of gates and circuits boolean expression boolean expression කියලා කියන්නේ අපි අර සර්කිට් එකේ තියෙන සූත්‍ර වගේ ඒක තමයි boolean expression එක කියලා කියන්නේ logic diagram එක කියලා කියන්නේ අපි අර අඳින රූපේ මොකද ගේට් එකේ ටූත් ටේබල් එක කියලා ගන්න බැරි ගහන වගු එක තමයි. උන නෝ ගේට් නොට් ගේට් එක. අපි නොට් ගේට් එක ඉතින් ඉස්සලා කතා කරා. මෙන්න එකේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක x equal a කම්ප්ලිමන්ට් කතා කරා ඉතින්ලා. ඒ කියන්නේ බිංදුව આવොත් මේක වෙනවා. ඒකව බිංදුව වෙනවා. ඒක තමයි නොට් ගේට්. ලොජිකල් ඩයග්‍රෑම් එක මේ තියෙන්නේ. මෙතෙන් ටූත් ටේබල්. අර දෙයම ඉස්සලා අපි කතා කරත් තිබුණා අතන තියෙනවා. ඊට පස්සේ AND ගේට් එක. AND ගේට් එකේදී බූලියන් එක්ස්ප්‍රෙෂන් එක a තිත b AB දෙකෙන්ම කරන්ට් එකක් එන්න ඕනේ මේ ලොජික් ගේට් එකේ එක කියලා කැලිට ගන්න නම් ඒක තමයි මේ ට්‍රූත් ටේබල් එකේ තියෙන්නේ මේක අපි ගොඩක් දුරට කතා කරා මේ පොඩි ඉස්සර ඒ වගේම O ගේට් එකේ කොහෙන් හරි එක තැනකින් සිග්නල් එකක් යනවා නම් එම මේකෙන් අවුට්පුට් එකක් විදිහට එක තැනකින් ගන්න පුළුවන් එතකොට x a b කියලා තමයි මේකේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක ගන්න ලොජිකල් ඩයග්‍රෑම් එක මෙන්න මේ වගේ කොහෙන් හරි තැනකින් එක තැනකින් හරි නැත්නම් දෙකෙන්ම හරි එක කියන එක අවුට්පුට් උනොත් තමයි මේ ඉන්පුට් උනොත් තමයි අවුට්පුට් එක විදිහට අපිට එක ගන්න පුළුවන් ඒක තමයි මේ රූපෙන් තියෙන්නේ ට්‍රූත් ටේබල් එකෙන් තියෙන එක බැලුවම තේරෙනවා ඊට පස්සේ XOR එක දැන් දැන් මීට පොඩට කලින් කතා කරා x a + b එතකොට මේකේ a b තියෙනවා දැන් ඔන්න අර OR ගේට් එක දාලා ඉවරලා පොඩි කැලක් ඉස්සරහින් පිටිපස්සෙන් ගහන්න තියෙනවා එතකොට මේකෙදි අපි කිව්වා කොහෙන් අර එක තැනකින් විතරක් යන්න ඕනේ ඒක වෙලාවක ඒ කියන්නේ a ගෙන් විතරක් a ගෙන් එක ගිහිල්ලා b ගෙන් යන්න නැතුව නැත්තම් b ගෙන් එක ගිහිල්ලා a ගෙන් යන්න නැතුව වුණොත් තමයි අපිට අවුට්පුට් එක එක විදිහට ගන්න පුළුවන් දෙකෙන්ම බිංදුව දෙකෙන්ම එකම එක කියන එක ඉන්පුට් උනොත් x වලින් අපිට අවුට්පුට් එක විදිහට ගන්න වෙන්නේ බිංදුව කියන එක විතරයි
ඒක මේ ට්‍රූත් ටේබල් එක බලනකොට තේරෙනවා ඔයගොල්ලන්ට. එහෙනම් අපි මේක පොඩක් ඉස්සලා කතා කරමු. හරි. නැන්ඩෝ නැන්ඩ එක සහන් NOR ගේට් එක මෙතන තියන්නේ. නැන්ඩ එක බලන්න කොහොමද අපි? NAND gate එක. NAND gate එක කියලා කියන්නේ මෙන්න මේක. ඒ කියන්නේ AND gate එක අනිත් පැත්ත is equal AT B ගේ කම්ප්ලිමන්ට් එක. ඒ කියන්නේ AND gate එකයි NOR gate එකයි දෙක එකට එකතු වෙච්ච අවස්ථාව. ඒ කියන්නේ B කියන්නේ කොහෙන් හරි තැනකින් බිංදුව කියන එක ගියොත් බිංදුව ගියොත් මේකේ එක වෙනවා. නැත්නම් A ගෙන් B ගෙන් කොහෙන් හරි තැනකින් එක වෙලාවෙ එක විතරක් ගියොත් එම. يعني A ගෙන් එක ගිහිල්ලා B ගෙන් බිංදුව යනවා නැත්නම් B ගෙන් එක ගිහිල්ලා A ගෙන් බිංදුව යනවා. ඔය වගේ අවස්ථාවකදී එක කියන එකට අවුට්පුට් එක විතර ගන්න පුළුවන්. ඒ වගේම දෙපැත්තෙන්ම එක ගියොත් එම අවුට්පුට් එක බිංදුව කියලා ගන්න පුළුවන්. එක විස්තරාත්මක අපි කතා කරමු. මේ තියෙන එකේ ට්‍රූත් ටේබල් එක. ඒ වගේම මේ තියෙන NOR එක NOR gate එක කියලා කියන්නේ OR gate එකේ අනිත් පැත්ත A + B ගේ කම්ප්ලිමන්ට් එක. එතකොට A ගෙන් අවුට්පුට් A ගෙන් ගිහලා සිග්නල් එකක් B ගෙන් සිග්නල් එකක් ගිය يعني දැන් දෙපැත්තෙම බිංදුව කියන එක ගියොත් විතරක් මේකෙන් ඔන් වෙනවා. එකකින් සිග්නල් එකක් ගිහලා අනිකෙන් සිග්නල් එකක් ගිහින් නැතුව නැත්තම් A ගෙන් සිග්නල් එකක් ගිහලා B ගෙන් යන්න නැතුව B ගෙන් සිග්නල් එකක් ගිහලා A ගෙන් යන්න නැතුව නැත්තම් දෙපැත්තෙම සිග්නල් ගියත් මේක ඔන් වෙන්නේ නැහැ. එකම අවස්ථාව දෙපැත්තෙම සිග්නල් නොයා තියෙන අවස්ථාවක ඉතරයි මේක ඔන් වෙලා වැඩ කරන්නේ. මේකත් අපි කතා කරා මේ දැන් රිපෝට් එකේ ඉස්සරලා. ඊළඟට gates with more input. අපි ගොඩක් input දාලා මේ වගේ gate හදනවා නම් එහෙනම් කොහොමද මේක වෙන්නේ? ඔතන group සටහන බලුවම අපිට පේන්නේ මෙතන AND gate එකක් තියෙනවා. අපි A B C කියලා අවස්ථා තුනකට අදාළව තුනක් ගන්නවා. තුනක් අරගෙන ඒකේ නිරූපණයක් බලමු ගොඩක් කල්පනා කරලා. AND gate එකේ ප්‍රධාන කතාව තමයි මේ දෙන input වල හැම එකකින්ම එක කියන එක આવුත් විතරයි අපිට output එකක් ගන්න පුළුවන්. දැන් මේ truth table එක බලන්න. ඒ කියන්නේ බීගිනේ සීගිනේ තුනෙන් මෙන්නේ නැහැ ඉන්පුට් එක. බිංදුව තමයි එන්නේ. එතකොට x එක බිංදුව වෙනවා. ඒ වගේම සීගින් විතරක් එනවා. ඒක වැඩක් වෙන්නේ නැහැ බිංදුව. ඊට පස්සේ බීගින් විතරක් එනවා. ඒක වැඩක් නැහැ. ඒ කියන්නේ ඊට පස්සේ බීගිනු සීගිනු දෙකෙන් වෙනවා. ඒත් ඔන්න එන්නේ නැහැ. ඒ උනෙලා නැහැ. ඊට පස්සේ ඒගින් විතරක් එනවා. ඒක වැඩක් වෙන්නේ නැහැ. ඒගිනු සීගිනු වෙනවා. ඒක වැඩක් වෙන්නේ නැහැ. ඒගිනු බීගිනු වෙනවා. ඒක වැඩක් වෙන්නේ නැහැ. තුනෙන්ම සිග්නල් එක එනවා. එතකොට x කියන එක ඔන් වෙනවා. ඒක තමයි මේ රූප සටහනත් එක්ක තියෙන්නේ. මේ බූලියන් එක්ස්ප්‍රෙෂන් එක මේ ලොජික් ඩයග්‍රෑම් එක මේ ට්‍රූත් ටේබල් එක. ඔබ තමයි එතකොට ඔය ගේට් එක වැඩ කරන්නේ. ඊට පස්සේ කම්බිනේෂන් සර්කිට්ස්. කියන්නේ එකට එක සම්බන්ධ වෙලා තියෙන ලොකු සර්කිට්ස්. මේවා අඳින්න පුළුවන් අපිට. මේවා අපි ඉස්සරහදී තව කතා කරමු කොහොමද පේපර්ස් වල තියවිලා තියෙන්නේ කොහොමද මේ වගේ දේවල් එක්ක උදාහරණත් අපි කතා කරමු. දැන් මේක තේරුම් ගන්න. මෙතන AND gate දෙකක් සහ O gate එකක් තියෙනවා. රූප දැක ගම මතක තියාගන්න ඕනේ මොකද්ද මේ gate එක කියලා. අනිවාර්යයෙන්ම ඒක ඔයාලා ඔලුවට එන්න ඕනේ. මේක දැක්ක ගම දැන් A B කියන සිග්නල් දෙකක් දිහිලා B කියලා අවුට්පුට් එකක් එනවා මේ AND gate එකේ. ඒ වගේම මෙතනින් A C කින් ඇවිල්ලා E එනවා. ඊට පස්සේ මේ O gate එකෙන් D E කියලා X වලට යනවා. දැන් බලමු මේ gate combination circuit එක කොහොමද වැඩ කරන්නේ කියලා. A B C නේ අත්‍තරම ඉන්පුට් තුන. ඒවට අනුරූපවනේ මේ මැද තියෙන දේවල් ටික සිද්ධ වෙන්නේ. A B C ගෙන් කිසිම විදිහකින් අපිට ඉන්පුට් එකක් එන්නේ නැහැ බිංදුව එන්නේ. එහෙනම් වෙනම දෙයක් වැඩ කරන්න විදියක් නැහැ. හේතුව මෙතන AND gate තියෙන AND gate එකක් ඔන් වෙනද නම් අනිවාර්යෙන්ම ඒ AND gate එකේ තියෙන ඒ කූරු දෙකට අනිවාර්යෙන්ම එක කියන එක ඉන්පුට් වෙන්න ඕනේ. නැත්තම් වැඩ කරන්නේ නැහැනේ. එතකොට මේම ABC තුනෙන් එකකවත් ආවේ නැහැ කියන්නේ සමස්තයෙන්ම බිංදුවයි. ඒ වගේම දැන් මේ C ගෙන් විතරක් අපිට ඉන්පුට් එකක් එනවා. වැඩක් වෙන්නේ නැහැ. ඒකින් ඇවිල්ලා නැහැනේ. අනික් කෙවත් ඇවිල්ලා නැහැ. එකකින් ආවා කියලා AND gate එක ඔන් වෙන්නේ නැහැ. ඒත් සමස්තේ බිංදුවයි. B ගෙන් විතරක් ආවා කියලා ඒත් වැඩක් වෙන්නේ නැහැ. A ගෙන් විතරක් ආවා කියලා ඒත් වැඩක් වෙන්නේ නැහැ. ඒ වගේම BC B ගෙන් ආවා කියලා C ගෙන් ආවා කියලා වැඩක් වෙන්නේ නැහැ. ඒකින් ඇවිල්ලා නැහැනේ. ඒකින් අනිවාර්යෙන් ඒකින් ආවොත් විතරයි වැඩ කරන්නේ. දැන් ඔන්න ඊළඟ අවස්ථාව. ඒකින් C ගෙන වෙනවා. බීගින් ඇවිල්ලා නැහැ. හැබැයි ඒකිනුයි සිග්නල් එන. එතකොට මේ AND gate එක යටදින AND gate එක ඔන් වෙනවා. මේකෙන් යනවා සිග්නල් එකක් E කියලා. ගිහිල්ලා ඉවරලා මෙතන තියෙන O gate එකක්. O gate එකේ එක කණුවකට හරි සිග්නල් එකක් එනවනම් ඒ වැඩ කරනවා. මෙහි සිග්නල් එකක් ආව නැතුවට මේ සිග්නල් එකක් ආව වැඩ ගන්නවනේ. හරි. යනවා X වලට එක කියලා. දැන් මේ gate එක ඔන් වුනොත් එම මෙහෙන් යනවා. ඒ වගේම දැන් AB දෙක ඔන් වෙනවා. මේක ඔෆ් වෙලා. එතකොට මේ AND gate එක වැඩ කරන්නේ. AB ඔන් කරපු ගමන් D වලට සිග්නල් එක යනවා. මේක O gate එකක් තියෙන O gate එකේ කොහේ හරි එක කණුවකට හරි සිග්නල් එකක් ආවොත් එම වැඩ කරනවා.
එහෙමනම් දැන් මේ බිංදුව මෙහෙම බිංදුව තියෙනවා නම් මෙතන එකන තියෙන්නේ මෙතනින් යනවා එහෙනම් x එකට එකක් කියලා ආයෙකට යනවා දැන් අපිට a ගෙනු b ගෙනු දෙකෙන්ම a ගෙනු b ගෙනු c ගෙනු තුනෙන්ම සිග්නල් එනවා හරි AND gate දෙකම ඔන් වෙනවා d d එක වෙනවා e එක වෙනවා ඕගෙට කොහොමද එක එක අවස්ථාවෙදි එක තමයි අපිට නිරූපණය කරන්න එළියට එහෙමනම් එළියට යනවා එක කියන එක එතකොට මේක අපි බූලියන් එක්ස්ප්‍රෙෂන් එකක් විදිහට ගත්තොත් තමයි මේ තියෙන එක එක්ස්ප්‍රෙෂන් එක AB කියන්නේ A තිත B A තිත B නෙමෙතන කියන්නේ D වලට එන්නේ A තිත B කියන එක. ඒ වගේම මෙතන E වලට එන්නේ A තිත C කියන එක. මොකද මේ AND gate දෙක ගන්න AND gate වල තියෙන තිතත් එක්ක කතා වන්නේ. A තිත B A තිත C A තිත B A තිත C මෙතන ගියොත් එහෙනම් මෙතන මොකද්ද වෙන්නේ මේ O gate න O gate එකක් කියන්නේ එකතු කිරීම නෙන්නේ O gate එකේදී. A තිත B දන A තිත C A තිත B දන A තිත C මෙතන ගියාට පස්සේ x වලට එනකොට A තිත B දන A තිත C වල මෙන්න මේක තමයි එතකොට බූලියන් එක්ස්ප්‍රෙෂන් එකේ සමස්ත කම්බිනේෂනල් ඩයග්‍රෑම්. මේක ලොකු ඩයග්‍රෑම් එකක් වෙන්න පුළුවන්. ඕගොල්ලෝ තර්ක කර කර මේක අඳින්න. තාර්කිකව මේක හිතයි තනින්න තුර අනිවාර්යයෙන්ම ලේසිම ලේසි දෙයක් මෙතන තියෙනවා. මේ තව සර්කිට් එකක්. මේ සර්කිට් එකෙන් පස්සට මේ වීඩියෝ නතර කරනවා. අපි අවසන් සර්කිට් එක බලමු දැන් මොකද්ද මෙතන තියෙන්නේ කියලා. A B C මෙතන තියෙන O gate එකක් මෙතන තියෙන AND gate එක. ඉස්සෙල්ලාම හඳුනා ගන්න ඕනේ මොනවද තියෙන gate කියලා. දැන් මේ මෙතනින් එළියට ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ කුරු දෙකටම කරන්ට් එක යන්න ඕනේ. නැත්තම් වැඩ කරන්නේ නැහැ. ඒකෙන් සිග්නල් එකක් එන්නේ නැත්තම් කොයිම වෙලාවකවත් අනිවාර්යයෙන්ම මෙහෙන් සිග්නල් ආවගෙන වැඩ කරන්නේ නැහැ. එතකොට මේ අවස්ථා තුනේම හතරෙම ඒකට සිග්නල් එකක් ඇවිල්ලා නැහැනේ. එහෙනම් එළියට යන්නේ නැහැ කොහොමද? ඒක හොඳම අර තියාගන්න. මේ එක තමයි මෙන්තර වෙලා තියෙන්නේ. දැන් ඒකෙන් සිග්නල් එකක් අනිවාර්යයෙන්ම එනවා නම් සිග්නල් එකක් හැදෙන්න සම්භාවිතාවක් තියෙනවා එළියට. හැබැයි VC අනිවාර්යයෙන්ම VC ගෙන් එකක් හරි අනිවාර්යයෙන්ම සිග්නල් දෙන්න ඕනේ. මොකද O gate ගන්න තියෙන්නේ. එකක් හරි දෙකම හරි දෙන්න ඕනේ. VC දෙකෙන් එකක්වත් අවස්ථාවකදී සිග්නල් එක දෙන්නේ නැත්නම් ඒත් මේ gate එක වැඩ කරන්නේ නැහැ. හේතුව මේ AND gate එකේ පල්ලේ කුරෙන් කරන්ට් එකක් එන්නේ නැහැ. ඒකයි එහෙම වෙන්නේ. එතකොට මෙතන output එකක් විතර ගන්න ලැබෙයි. එතන මේ පස්වෙනි අවස්ථාවේ තියෙන එකත් අපිට අයින් කරන්න පුළුවන් VC. දැන් ඊළඟට B කින් හරි C කින් හරි ඒකෙන් කරන්ට් එකක් එනකම් B කින් හරි C කින් හරි එකතරකින් කරන්ට් එකක් එනවා නම් අනිවාර්යයෙන්ම දැන් C කින් ආව ගන්නකො. A ආව මෙතනින් C කින්ුත් ආවා. හරි වැඩ කරා කරන්ට් එක ඕනුනා. එතනින් ගියා. ඒ වගේම B කින් ආව නම් එම ඒ වැඩ කරනවා මේ O gate එක. එතනින් ආවා A කින්ුත් ආවා ආයෙත් ඉදිරියට ගියා. දෙකෙන්ම ආව නම් එම ඒත් එමයයි. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ එක ආවා මෙතන ඒකෙන් කරන්ට් එකක් ආවා කියන්නේ එක ආවා. මෙතන ඉලට ගියා. එතකොට මේ output එක විදිහට ගත්තොත් මෙන්න මේ truth table එකක් ඉන්නේ මේකේ b දන්න c b දන්න c කියන අවස්ථාව කියන්නේ මේ gate එක o gate එක ගන්න තියෙන o gate එකේ output එක දෙන්නේ b දන්න c දන්න o gate එකක් කියලා කියන්නේ දනත් එක කියන්නේ ගන්නේ එතකොට දැන් මේකේ AND gate එකක් තියෙන AND gate එකේ කියන්නේ තිතක් එක a තිත b දන්න c එක තමයි මේ අවසාන output එක විදිහට ගන්නේ මෙන්න මේ වගේ truth table ගහනකොට ඉස්සලාම input 3 හඳුනා ගන්න ඉස්සලාම input 3 මෙහෙම ටේබල් එකේ ගහගෙන ඊට පස්සේ ඒකේ අවුට්පුට් ගන්න දැන්. දැන් O gate එකක් තියෙනවා නම් O gate එකේ එළියේ අවුට්පුට් එක තියෙන තැනට අදාළව තව ටේබල් එකේ රෝ එකක් දා ගන්න. ඊට පස්සේ ඒ වගේම අවසාන ඉන්පුට් එක අවසාන අවුට්පුට් එක ගන්න දැන. ඒකෙත් අදාළ සූත්‍රෙත් එක්කම ඒකත් අවුට්පුට් එක දාන්න. එතකොට අපිට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් මේ කොහෙන්ද සිග්නල් එන්නේ? සිග්නල් එන එක්සැම් එක බලනකොට තාර්කිකව හිතලා මේක අදා ගන්න පුළුවන්. හරි මම හිතනවා අද මේ කතා කරපු වීඩියෝ එකත් එක්ක ඔයගලන්ට ප්‍රශ්නක් නැතුව අපි ලොජික් ගේම් ගැන කතා කරා සරලවම කතා කරා අපි මේවත් එක්ක ඕනනම් ඕගොල්ලන්ගේ ඉල්ලීමක් තියෙනවා නම් එහෙම තව ටිකක් එක්සැම්පල් කරමු කියලා අපි මේ කරමු මොනවද ප්‍රශ්න තියෙනවා පහල කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් දාලා දෙන්න ඔයාලා නොදන්න යාළුවෝ කියලා ගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න ඒ වගේම අපේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකේ click කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් ගෙන්න ගන්න පුළුවන් එහෙනම් අද අපි වීඩියෝ එක මෙහෙම නතර කරනවා ඊළඟට අපි DRO 6 වෙනි වීඩියෝ එකට ඉක්මනට හම්බ වෙමු හැමෝටම ජය වේවා